Hello boys and girls. ඔයාලා තාම දන්නේ නැද්ද මේ ඔයාලා පිටේ මෙන්න මේ වගේ බෑග් එකක් තිබ්බොත් ඈ අයින් කරන්න දන්නේ නැද්ද? එහෙනම් මචං මං අද ඔයාලට කියලා දෙන්න ආවේ මේ බෑග් එක ඔයාලට කොහොමද අයින් කරගන්නේ කියලා. ඔය මචං ඉතින් වටපිට සද්ද ඇයි ගණන් ගන්න එපා මචං. එහෙනම් මචං ඔයාලට මචං මේ මගේ වීඩියෝ එක යන්න කලින් ඔයාලා කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක දාලා ලයික් එකක් දාලා වීඩියෝ එකට යමු. හරි මචං. ඔන්න ඔතන දැන් ඔයාලා දෙතන දන්නවනේ. ඔන්න ඔතන පස්වෙනි ගිහිල්ලා මචං අවසානට වෙන්න. මගේ නම් දැන් බෑග් ගොඩක් තියෙනවනේ. එතන මචං අවසානට ගිහිල්ලා ඔය අපිට ඉස්සෙල්ලා හම්බුන ඔය බොට් මේ ඔන්න ඕක තින්නේ. ඔන්න ඕක දාගත්තා නම් මචං වැඩේ හරි. ඊට පස්සේ ඉතින් ඔයාලට දැන් ඔය ක්ලෝස් කරන්න. ක්ලෝස් කරා දැන් පිටේ මචං බෑග් එකේ නෑ. ඔන්න ඔතන මේ අර ඇඳුම් මාරු කරන එකට ගියා. ඇඳුම් මාරු කරන ගියා පස්වෙනි එකට ගියා. අර ඔයාලා බෑග් එකේ දාගන්නේ. බෑග් එකේ දාගන්න ගිහිල්ලා මේ අර අපිට ඉස්සෙල්ලාම තියෙන මේ අර නිකන් දුඹුරු පාට බෑග් එක දාන්න තියෙන්නේ. ගිල්ඩ් එකට එන සෙට් එක මචං ගිල්ඩ් එකට එන්න මං ඔයාලට ඒ අයියේ නම්බරේ දාලා තියෙන්නම් එන කැමති කට්ටිය එන්න. නැත්නම් අදර ගිහිල්ලා එන්න. නම YT tracker.